Hello friends, welcome back to my YouTube channel. ඉතින් ඕගොල්ලෝ මගේ සූර්යකන්ද vlog එක බැලුවා නම් අපි සූර්යකන්දට ගිහිල්ලා ඊට පස්සේ අපේ second destination එක උනේ දෙනියාය. ඉතින් අපි හැමෝම දන්නවා දෙනියාය කියලා කියන්නේ මාතර දිස්ත්‍රික්කයේ තියෙන හරිම සුන්දර පැත්තක්. ඉතින් මේ දෙනියාය විශේෂයි ලංකාවේ තේවලට. ඒ වගේම තමයි තේවලට ප්‍රසිද්ධ නිසා ඇත්තටම මේ දෙනියාය ටිකක් සීතල පැත්තක්. ඉතින් අපි එදා දවසේ නතර වෙන්නේ බෙවර්ලි විලා කියන හොලිඩේ බංගලෝ එකේ. ඉතින් ඔයගොල්ලෝ අහලත් ඇති බෙවර්ලි එස්ටේට් කියලා ප්‍රසිද්ධ තේ වතු යායක් තියෙනවා දෙනියායේ. ඉතින් මේ තේ වතු යාය ඩිවිෂන් කරලා තියෙන්නේ. එතකොට අශෝක් ඩිවිෂන් එකේ තමයි මේ විලා එක තියෙන්නේ. ඉතින් හරිම ලස්සන ප්‍රදේශයක්. ඒ වගේම මේ විලා එකේ ලොකේෂන් එක ගැන කතා කරන්නම ඕනේ. මොකද කන්දක් මුදුනේ ඒ view එක වටේට අපිට පේන view එක හරිම ලස්සනයි. ඉතින් ඒ වගේම තමයි කියන්න ඕනේ මේ විලා එක, ඒ වගේම විලා එකේ ගාඩන් එක හරිම ලස්සනට ඒගොල්ලෝ මේන්ටේන් කරගෙන යනවා. ඉතින් මේ විලා එක හදලා තියෙන 1914. ඉතින් ඒ තරම් පැරණි ඉතිහාසයක් මේ විලා එකට තියෙනවා. ඉතින් අපිට දැනගන්න ලැබුණු විදිහට මේ අශෝක් ඩිවිෂන් එක බලාගන්න හිටපු වතු සුපිරින්ටෙන්ඩන්ට්ස්ලා හැමෝම වගේ මේ විලා එකේ තමයි නතර වෙලා ඉඳලා තියෙන්නේ. ඉතින් මේ විලා එක ගැන තවදුරටත් කතා කරොත් මේ විලා එක හරිම ඉඩ පහසුකම් තියෙන විලා එකක්. අපි යාළුවෝ 7 දෙනයිනේ අපි කට්ටිය ගියේ. ඉතින් අපිට රූම්ස් දෙකක් වගේ තමයි ගන්න අවශ්‍ය වුණේ. හැබැයි ඒගොල්ලෝ මේ එන්ටයර් විලා එකම හොලිඩේ බංගලෝ එකක් විදිහට දෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ලොකු රූම්ස් තියෙන්නේ. එතකොට කම්ෆර්ටබල් විදිහට 20 දෙනෙකුට උනත් මේ විලා එක අරගෙන ඉන්න පුළුවන්. ඉතින් මේ විලා එකට කෑම ගැන කතා කරොත් අපි ස්පයිසස් වල ඉඳලා අපිට කෑම හදන්න අවශ්‍ය බඩු හැමදේම අරන් යන්න ඕනි. එතකොට මේ විලා එක බලාගන්න ඉන්නවා අයියා කෙනෙක්. එයා අපිට ඒ ආහාර අපිට අවශ්‍ය විදිහට පිළියෙල කරලා දෙනවා. ඉතින් අපිට අවශ්‍ය ඕනම කෑමක් ඒ කියන්නේ බත් වල ඉඳලා බාබකියුද ඕන එකක් එයා අපිට arrange කරලා දෙනවා. ඉතින් දෙනියාය ඔයගොල්ලෝ කවුරුත් අහලා තියෙනවානේ දෙනියාය ගොඩාක් දෙනියායේ තියෙනවා බලන්න ලස්සන ලොකේෂන්ස්. ඉතින් ප්‍රධානම එකක් තමයි සිංහරාජ කැලේ. මොකද පිටදෙනිය එන්ට්‍රන්ස් එක තියෙන්නේ දෙනියායේ. ඒ වගේම තව නාන්න එහෙම ලස්සන තැන් ගොඩක් තියෙනවා. නමුත් අපි දෙනියායට යනකොට එදා ටිකක් හවස් වෙලා හැබැයි කියන්නේ වහින්නත් වගේ තිබ්බා. ඉතින් ඒක නිසා අපි නාන්න නම් එදා ගියේ නැහැ. යනවනේ ඉඳ ගන්නවා. යන්න. ඒ මොනවද ඒ කරන්නේ?
ඉතින් මං ගොඩාක් අගය කරන දෙයක් තමයි මානසික නිදහස කියන එක. ඉතින් අපි ඇත්තටම මේ ගෙවන්නේ හරිම කාර්යබහුල ජීවිත. ඉතින් ඒ කාර්යබහුලත්වයෙන් මිදිලා පොඩි වෙලාවකට හරි අපේ මනස නිදහස් කරගන්න තියෙනවා නම් මං නම් හරිම කැමතියි. මේ මගේ ලංකාව කොච්චර ලස්සන රටක්ද. ඉතිං අවුරුද්ධ පුරාවටම කිසිම සීසනල් චේන්ජ් එකකින් බලපෑමක් නැති ඕන විදිහට ඕන ඇඳුමක් ඇඳගෙන ඕනම තැනක රවුම් ගහන්න පුළුවන් හරිම ලස්සන රටක් මගේ ලංකාව. ඒ වගේම කොච්චරනම් පුදුමාකාර ලස්සන තැන් තියනවාද මේ රටේ බලන්න. ඉතින් මම තවත් vlog එකක් අරගෙන එනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. See you all. Bye.